පුතේ හැමෝම උත්තර දෙන්න බලන්න. දෙන්නෙක් තුන් දෙනෙක් වගේ තමයි උත්තර දෙන්නේ. පුතේ ප්‍රශ්න අංකේ දාන්න ඕනෙත් නෑ නිකම්ම හරි උත්තරේ දැම්ම නම් හරි. හරි. නිෂ්පාදන සාධකය වෙන්නේ නැත්නම් මේ ආයතනයේ සතු වාහන වලට අදාළ නිෂ්පාදන සාධකය වෙන්නේ භූමිය නෙමෙයි. මම මේ පහ පොඩ්ඩක් පැහැදිලි කරන්නම් පුතේ. ඔයගොල්ලන්ගේ නෝට්බුක් එකක් තියෙනවා නම් ලියා ගන්න. පොතක් පැනක් තියෙනවා නම් අවශ්‍යයි ලියා ගන්න. හරි. භූමිය කියලා අපි කියනවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන සියලුම ස්වභාවික සම්පත් වලට. එතකොට මේකෙදී ස්වභාවික සම්පත් අපි ඒ ආකාරයෙන්ම ගන්නවා නම් අපි කියන එකට භූමිය කියලා. හැබැයි ස්වභාවික සම්පත් පොඩි හරි වෙනස් කිරීමක් කරනවා නම් ඒක අගය එකතු කිරීමක් කරනවා නම් අපි ඒක ප්‍රාග්ධනය විදිහට තමයි ගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි හිරුවෙලිය කියලා ගත්තොත් භූමිය කියලා ගන්න පුළුවන්. හැබැයි අපි කැලෙන් දැව කපාගෙන ආවට පස්සේ නැත්නම් දැව කඳන් කියන එක ගත්තොත් ඒක ප්‍රාග්ධනය බවට පත් වෙනවා. ඒක භූමිය කියලා ගන්න බෑ. ඊළඟ එකට අපි යමු. හයවෙනි ප්‍රශ්නෙට උත්තර දෙන්න බලන්න. ශක්තියක් හා අවස්ථාවක්. පුතේ හයවෙනි එකට උත්තර දෙන්න බලන්න කට්ටිය. හරි. සනුපිගේ ව්‍යාපාරයේ සතු ශක්තියක් හා අවස්ථාවක් පිළිවෙලින් ඇතුළත් වන පිළිතුර වන්නේ. පුතේ මෙන්න මේක චුට්ටක් අහගන්න. අපි අර ශදු අත විශ්ලේෂණය කියලා එකක් ඉගෙන ගන්නවා. ශදු අත විශ්ලේෂණය කියලා එකක් තියෙනවා නැත්නම් SWOT analysis කියලා කියනවා. ඒතර මේකේ පුතේ අපි ගත්තොත් එහෙම ශක්තියින් දුර්වලතා අවස්ථා තර්ජන. හරි. අපි මේ හතර නිර්වචනය කළොත් අපිට ලේසි මේක නිර්වචනය කරන්න. නැත්නම් මේක අපිට පැහැදිලිව අවබෝධ කරගන්න ලේසි කෙටි ක්‍රමයක් තියෙනවා. එතකොට මේ කියන
ශක්තියින් දුර්වලතා අවස්ථා තර්ජන කියන මේ හැමදේම අපිට දකින්න පුළුවන් වෙන ව්‍යාපාර පරිසරය. එහෙනම් මේ හතරම තියෙන ව්‍යාපාර පරිසරය ඇතුලේ. ඊට පස්සේ අපි මේකෙන් දෙකක් ගන්නවා අභ්‍යන්තර පරිසරයට, අනිත් දෙක ගන්නවා බාහිර පරිසරයට. ඒතර අභ්‍යන්තර පරිසරයේ හොඳ තත්ත්වය තියෙනවා, අභ්‍යන්තර පරිසරයේ අවාසිදායක තත්ත්වයන් තියෙනවා. ඒ වගේම බාහිර පරිසරයේ යහපත් තත්ත්වයන් තියෙනවා, බාහිර පරිසරයේ තියෙන අයහපත් තත්ත්වයන් තියෙනවා. ඉතින් මේක නිර්වචනය කරන්න පුළුවන් මෙන්න මෙහෙම. හැමෝටම පොදුයි හැම ශක්තියින් දුර්වලතා අවස්ථා තර්ජන කියන හතරටම පොදුයි ව්‍යාපාර පරිසරය කියන එක. ඒ හැමෝම ඉන්නේ ව්‍යාපාර පරිසරය කියන කුලකයේ ඇතුලේ. ඒතර ඒක ඇතුලේ තියෙනවා තව උපකුලක දෙකක්, අභ්‍යන්තර පරිසරය සහ බාහිර පරිසරය කියලා. එහෙනම් අපි ශක්තියක් කියලා කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ අභ්‍යන්තර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයන්. ඉතින් කැමති නම් ලියා ගන්න. ශක්තියක් කියලා කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ අභ්‍යන්තර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයන්. දුර්වලතාවයක් කියලා කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ අභ්‍යන්තර පරිසරයේ ඇති අවාසිදායක තත්ත්වයන්. අවස්ථාවක් කියලා කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ බාහිර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයන්. තර්ජන කියලා අපිට කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ බාහිර පරිසරයේ ඇති අවාසිදායක තත්ත්වයන්. ඒ ඔය හතරටම නිර්වචනය අපිට හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. ඔය මම කිව්ව අනුපිළිවෙල අනුව කියලා. මේ හතරම පොදුවේ තියෙන ව්‍යාපාර පරිසරය ඇතුළේ. ඒ නිසා ව්‍යාපාර පරිසරය. ඊට පස්සේ මේක ආයි කොටස් දෙකකට බෙදෙනවා. අභ්‍යන්තර පරිසරයට දෙකයි, බාහිර පරිසරයට දෙකයි. ඒතර අභ්‍යන්තර පරිසරයේ තියෙනවා යහපත් තත්ත්වයන් සහ අයහපත් තත්ත්වයන්. බාහිර පරිසරයේ තියෙනවා යහපත් තත්ත්වයන් සහ අයහපත් තත්ත්වයන්. ඒ නිසා අපිට කියන්න පුළුවන් ව්‍යාපාර පරිසරයේ අභ්‍යන්තර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයන් ශක්තියින්, ව්‍යාපාර පරිසරයේ අභ්‍යන්තර පරිසරයේ ඇති අවාසිදායක තත්ත්වයන් දුර්වලතා, ව්‍යාපාර පරිසරයේ බාහිර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයන් අවස්ථා, ව්‍යාපාර පරිසරයේ බාහිර පරිසරයේ ඇති අවාසිදායක තත්ත්වයන් අපි කියනවා දුර්වලතා කියලා. ඔය විදිහට අපිට නිර්වචන හතර හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපේ අහන්නේ ශක්තියක් සහ අවස්ථාවක්. ඒ කියන්නේ අභ්‍යන්තර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයක් සහ බාහිර පරිසරයේ ඇති වාසිදායක තත්ත්වයක්. එහෙනම් සනුපි දීලා ට්‍රැවල්ස් ආයතනයේ සේවය කර තිබීම ඒ කියන්නේ පළපුරුදු නැත්නම් අත්දැකීම් තියෙන අයිතිකරුවෙක් ඉන්නවා කියන එක. එහෙනම් ඒක ශක්තියක්. අධිවේගී මාර්ග ඉදිවීම අභ්‍යන්තර පරිසරයේ නෙමෙයි බාහිර පරිසර සාධකයක්. ඒ නිසා ඒක හොඳ අවස්ථාවක්. මහා මාර්ග පුළුල් වීම කියන්නේ අවස්ථාවක්, ශක්තියක් නෙමෙයි. බස් රථ සඳහා තිල්ලුම එකක් අවස්ථාවක්. සනුවිරු ප්‍රමාණවත් ප්‍රාග්ධනයක් තිබීම ශක්තියක්. ඇය සතු ව්‍යාපාරික හැකියාව ඒකත් ශක්තියක්. පාසල් අධ්‍යාපන චාරිකා කියන්නේ අවස්ථාවක්. සංකීර්ණ කැපවීම කියන්නේ ශක්තියක්. එහෙනම් හරි උත්තරේ තමයි පළවෙනි එක. ශක්තියක් හා අවස්ථාවක් පිළිවෙලින් තියෙන්නේ පළවෙනි උත්තරේ. පුතේ අපහැදිලි කවුරු හරි ඉන්නවා නම් අහන්න. හරි. ඊළඟට ව්‍යාපාර ආරම්භ වීමට බලපෑ මූලික සාධකය වන්නේ ව්‍යාපාර ආරම්භ වීමට බලපෑ මූලික සාධකය වන්නේ පුතේ හරි උත්තරේ මැසේජ් කරන්න බලන්න විනාඩියක් දෙන්න.
පුතේ ස්ක්‍රීන් එකේ ලියන්න එපා. හැමෝටම අවස්ථාවක් දෙන්න උත්තරේ හොයන්න. ඒ නිසා ස්ක්‍රීන් එකේ ලියන්න එපා. ඒතකොට අනිත් අයට පේනවනේ උත්තරේ. හරි. අපි බලමු. ව්‍යාපාර ආරම්භ වීමට බලපෑම් මූලික සාධකයේ වන්නේ භාණ්ඩ හා සේවා නෙවෙයි. ආදායම් හා වියදමුත් නෙවෙයි. නෝට්ටු හා කාසි නෙවෙයි. අවශ්‍යතා හා වුවමනා. හරි උත්තරේ දෙක. ඒවා පුතේ ලේසි ප්‍රශ්න. හරි. 8 වෙනි ප්‍රශ්නේ. භාණ්ඩ හා සේවා අතර වෙනස හඳුනාගත හැක්කේ. භාණ්ඩ හා සේවා අතර වෙනස හඳුනාගත හැක්කේ. ඔව්. අපිට භාණ්ඩ හා සේවා වල මිල හඳුනා ගන්න පුළුවන්. මිල අනුව අපිට වෙනස හඳුනා ගන්න බෑ පුතේ. මොකද භාණ්ඩයක සහ සේවාවක උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ප්‍රවාහ සේවාව ඒ වගේම තමයි බිස්කට් කියන්නේ භාණ්ඩයක්. එතකොට ඒකේ මිල මත අපිට භාණ්ඩයක හෝ සේවාවක වෙනස හඳුනා ගන්න බෑ. ඉල්ලුම අනුව අපිට හඳුනා ගන්නත් බෑ. සැපයුම අනුව හඳුනා ගන්නත් බෑ. හැබැයි ස්පෘශ්‍යතාවයේ මත හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අල්ලලා බලන්න පුළුවන්. ඇහෙන් දකින්න පුළුවන් කියන එක මත අපිට තීරණය ගන්න පුළුවන් මේක භාණ්ඩයක්ද සේවාවක්ද කියලා. ඒත් අපි දන්නා භාණ්ඩයක් නම් ස්පර්ශ කළ හැකි, සේවාවක් අපි කියන ස්පර්ශ කළ නොහැකි කියලා. හරි උත්තරේ 4. ඊළඟට කුලියටගත් ගොඩනැගිල්ල අයත් වන නිෂ්පාදන සාධකය කුමක්ද? අපෙන් අහන පුතේ කුලියටගත් ගොඩනැගිල්ල අයත් වන නිෂ්පාදන සාධකය මොකක්ද කියලා. ව්‍යාපාරයක් විසින් කුලියට අරගන්න තියෙනවා ගොඩනැගිල්ල. ඒත් මේක අයිති වෙන්නේ මොන නිෂ්පාදන සාධකයද? ඔව්. භූමිය කියලා කියන්න බෑ පුතේ. මම මේ 4 ආයි පැහැදිලි නිර්වචනය කරන්න. භූමිය කියලා කියන්නේ අපි නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිතා කරන සියලුම ස්වභාවික සම්පත්. ඒතර අපි නිෂ්පාදන ක්‍රියාවලිය ගත්තොත් එහෙම අපි දන්නවා යෙදවුම් ක්‍රියාවලිය නිමවුම් කියලා කොටස් 3ක් තියෙනවා. ඒකේ යෙදවුම් විදියට භාවිතා කරන්නේ මේ නිෂ්පාදන සාධක. නිෂ්පාදන සාධක අපි ප්‍රධාන කොටස් 4කට බෙදෙනවා. භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය සහ ව්‍යවසායකත්වය කියලා. මේ නිෂ්පාදන සාධක ක්‍රියාවලිය ඇතුලෙන් ගිහිල්ලා අපිට නිමවුම කියන නිෂ්පාදිත කියන එක එළියට එනවා. ඒතර භූමිය කියලා කියන්නේ මේ නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන සියලුම ස්වභාවික සම්පත්. ශ්‍රමය කියලා කියනවා අපි නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන කායික හා මානසික ප්‍රයත්නයට අපි කියනවා ශ්‍රමය කියලා. ප්‍රාග්ධනය කියලා අපි කියනවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා පුද්ගලයන් විසින් නිර්මාණය කරගත් නිෂ්පාදන ආධාරක වලට අපි කියනවා ප්‍රාග්ධනය කියලා. ව්‍යවසායකත්වය කියලා කියනවා නවෝත්පාදනයේ අවදානම් දැරීම. මේවා තමයි අපි කියන්නේ
ව්‍යවසායකත්වය කියලා. නවෝත්පාදනය කිරීම, අවදානම් දැරීම, තීරණ ගැනීම වගේ දේවල් අපි කියනවා ව්‍යවසායකත්වය කියලා. ඒතකොට ව්‍යවසායකයා කියලා කියන්නේ ඔය කියන කාර්යයන් සිදු කරන පුද්ගලයාට. ඒතකොට කුලියට එකක් ගොඩනැගිල්ලක් කියන්නේ එක ස්වභාවික සම්පතක් නෙමෙයි. ශ්‍රමය කියලා කියන්නේ කායික හා මානසික ප්‍රයත්නය. ඒතකොට ඒක ශ්‍රමය වෙන්නත් බෑ. ප්‍රාග්ධනය කියන එක හරි ගොඩනැගිල්ල කියන එක කුලියට එකක් ගොඩනැගිල්ල කියන එක ප්‍රාග්ධනය ව්‍යවසායකත්වය වෙන්නත් බෑ. ඒ නිසා හරි උත්තරේ 3. පහත සඳහන් දෑ අතරින් නිෂ්පාදන සාධකයේ කුමක්ද? මෙතනින් නම් පහලට අපේ ප්‍රශ්න වල අහන්නේ මේ කියන දේවල් අයිති වෙන නිෂ්පාදන සාධකයේ කුමක්ද කියලා. මෙන්න මේක හොඳ ප්‍රශ්නයක් පුතේ. හොඳට හිතලා උත්තරේ දෙන්න. හොඳට හිතන්න. මේකේ තියෙන්නේ කැලයෙන් රැගෙන ආදව කඳ. රැගෙන ආපු දැව කඳ. හොඳට හිතන්න පුතේ. ඔයාලා දාන උත්තරේ ගැන තව දෙපාරක් හිතන්න. කැලයෙන් රැගෙන ඇවිල්ලා තියෙන්නේ මේක. එතකොට මේ හරි. පුතේ අපි ශ්‍රමය කියලා කියන්නේ කායික හා මානසික ප්‍රයත්නය. දැන් අපි මේ වගේ ප්‍රශ්නයක් අහුවාම අපිට උත්තරය හරියට තීරණය කරන්න බෑ. මොකද්ද මේකේ උත්තරය කියලා තීරණය කරන්න බෑ. එහෙනම් අපි තව ක්‍රමයක් තියෙනවා. එකක් තමයි විය නොහැකි උත්තරය අයින් කරගන්න එක. දැන් කැලෙන් රැගෙන ආදව කඳන් කිව්වම සම්පූර්ණ ශ්‍රමය වෙන්න බෑ. නේද? ශ්‍රමය කියන එක අයින් කරන්න පුළුවන්. ප්‍රාග්ධනය වෙන්න පුළුවන්, භූමියත් වෙන්න පුළුවන්, ව්‍යවසායකත්වයේ වෙන්නත් බෑ. පළවෙනි සහ හතරවෙනි උත්තර දෙක අයින් කළා. ඊට පස්සේ අපිට ඉතුරු වෙන උත්තර දෙකක් ප්‍රාග්ධනය සහ භූමිය. ඒත් අපිට ප්‍රශ්නයක් තියෙනවා මේක භූමියද ප්‍රාග්ධනයද කියලා. භූමිය කියලා කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිතා කරන සියලුම ස්වභාවික සම්පත්. ඒතර දැව කියන එක ස්වභාවික සම්පතක්. හැබැයි අපි කියනවා ස්වභාවික සම්පත් කිසියම් වෙනස් කිරීමක් කරලා තියෙනවා නම්, අගේ එකතු කිරීමක් කරලා තියෙනවා නම්, වටිනාකමක් එකතු කරලා තියෙනවා නම්, වෙනස් කිරීමක් කරලා තියෙනවා නම් ඒක ප්‍රාග්ධනීය බවට පත් වෙනවා. එතකොට මේ කැලෙන් රැගෙන දැව කඳන් කියන එක ස්වභාවික තිබුණ එකට වටිනාකමක් එකතු කරලා තියෙනවා, වෙනස්කමක් කරලා තියෙනවා. ඒ කියන්නේ කැලේ ගහක් විදිහට තියෙනවා වගේ නෙමෙයි. දැන් ඒක කපලා කඳන් කරලා එළියට ගෙනල්ලා තියෙනවා. ඒතර ඒකට වටිනාකම වැඩි වෙලා තියෙනවා. වෙනස්කමක් කරලා තියෙනවා. එහෙනම් මේක භූමිය විදිහට අපිට ගන්න බෑ. එහෙනම් අපිට මේක ගන්න වෙන්නේ මොකක් විදිහටද? ප්‍රාග්ධනයේ විදිහට. පුතේ ඒක පැහැදිලිද? අපැහැදිලි කවුරු හරි ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න දැන්. ආයිමත් පැහැදිලි කරන්න. තේරුණා නම් තේරුණා කියලා දාන්න. පැහැදිලි කවුරු හරි ඉන්නවා නම් නැවත පැහැදිලි කරන්න කියලා ඉල්ලන්න. මොකද මේක හරි. පුතේ අපි මේ හතරේ මම නිර්වචන ඉස්සෙල්ලා කිව්වා නැවත කියන්නම්. නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිතා කරන කායික හා මානසික ප්‍රයත්නයට අපි කියනවා ශ්‍රමය කියලා. ප්‍රාග්ධනය කියලා කියනවා. ප්‍රාග්ධනය කියලා කියනවා අපි නිෂ්පාදන ක්‍රියාවලියේදී මිනිසා විසින් නිර්මාණය කරගත් නිෂ්පාදන ආධාරකවලට ප්‍රාග්ධනය කියලා කියනවා. භූමිය කියලා කියනවා නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිතා කරන සියලුම
ස්වභාවික සම්පත් වලට. හැබැයි මේ භූමිය කියන එක පුද්ගලයන් විසින් මොනවා හරි වෙනස්කමක් කරලා තියෙනවා නම් නැත්තම් අගේ එකතු කරලා තියෙනවා නම් වෙනස්කමක් කරලා තියෙනවා නම් අපි ඒක ප්‍රාග්ධනය බවට පරිවර්තනය වෙනවා කියලා කියනවා. එතකොට හොඳ ප්‍රශ්නයක් තියෙනවා වැලි වගේ දෙයක්. අපි ගඟේ තියෙන වැලි නම් භූමිය. හැබැයි මේ වැලි ගොඩ දාලා කොහෙට හරි අරගෙන ඇවිල්ලා තියෙනවා නම් අපි ඒක ප්‍රාග්ධනය බවට පත් වෙනවා. පැහැදිලිද පුතේ? එතකොට හිරුවිලිය වගේ ගත්තොත් එහෙම සම්පූර්ණයෙන් අපිට භූමිය කියලා ගන්න පුළුවන්. මොකද අපි ඒකේ වෙනස්කමක් කරලා එහෙනම් මේ ප්‍රශ්නෙට හරි උත්තරේ තමයි 2 ප්‍රාග්ධනය කියන උත්තරේ. පැහැදිලිද පුතේ? මොකද මේකෙදි ස්වභාවික සම්පතට වටිනාකමක් එකතු කරලා තියෙනවා වෙනස්කමක් කරලා තියෙනවා. පොඩි හෝ වටිනාකමක් එකතු කරලා වෙනස්කමක් කරලා තියෙනවා නම් ඒක නැවතත් අපිට භූමිය කියලා කියන්න බෑ. ඊට පස්සේ ඒක ප්‍රාග්ධනය බවට පත් වෙනවා. හරි. මෙන්න තව හොඳ ප්‍රශ්නයක්. අරකෙම ඉතිරි කොටස හිරුවෙලිය කියලා කියන්නේ මේ නිෂ්පාදන සාධක වලින් මොකක්ද? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය. අපි ඒක දැන් මෙච්චරට පැහැදිලි කළේ ඒක තමයි හිරුවෙලිය කියලා කියන්නේ භූමිය. මොකද ඒක ස්වභාවික සම්පතක්. හරි ඒක අපි වැඩි කතා කරන්නේ නැහැ පුතේ ඉස්සරහට යන්. නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන මුදල් 12 වෙනි ප්‍රශ්නය. නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන මුදල්. නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා භාවිතා කරන මුදල්. හරි. මුදල් කියන්නේ ස්වභාවික සම්පතක් නෙමෙයි ඒක නිසා භූමිය වෙන්න බෑ. මුදල් කියන්නේ කායික හා මානසික ප්‍රයත්නයක් නෙමෙයි ඒක නිසා ශ්‍රමය වෙන්නත් බෑ. මුදල් කියන්නේ අවදානම් දැරීම, තීරණ ගැනීම, ඒ වගේ දෙයක් නෙමෙයි ඒක නිසා ව්‍යවසායකත්වය වෙන්නත් බෑ. එහෙනම් මුදල් කියන්නේ මොකද්ද? ප්‍රාග්ධනය. මුදල් කියන්නේ මිනිසා විසින් නිෂ්පාදන ක්‍රියාවලියේදී භාවිත කරන නිෂ්පාදන ආධාරකය. නිෂ්පාදනය සඳහා මිනිසා විසින් හදාගත්ත නිෂ්පාදන ආධාරකයක්. මේ මුදල් කියන එකත් ආධාරකයක් නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වාගෙන යන්න. මුදල් අවශ්‍ය වෙනවා. ඒක නිසා අපි මුදල් කියන එක ප්‍රාග්ධනය කියලා කියනවා. මොකද අපි ගිණුම් කරන්නේදීත් අපි දන්නා ව්‍යාපාරයේ අයිතිකරු විසින් මුදල් යොදනවා කියලා කියන්නේ අපි කියනවා ප්‍රාග්ධනය යෙදවීමක් කියලා. හරි උත්තරේ තමයි අංක 3. හරි. පුතේ අපි ඊළඟ එකට යමු. හොඳ ප්‍රශ්නයක් තියෙන්නේ.
හරි. ව්‍යාපාරවල අරමුණක් නොවන්නේ පහත සඳහන් දෑ අතරින් කුමක්ද? මොකක්ද අරමුණක් වෙන්නේ නැත්තේ? ප්‍රමාණවත් ලාභයක් ඉපයීම අරමුණක්. පාරිභෝගික උවමනා ඉටු කිරීම අරමුණක්. රැකියාව උත්පාදනය කියන්නේ අරමුණක්. හැබැයි භාණ්ඩ විකිණීම කියන එක අරමුණක් නෙමෙයි. සේවා සැපයීමත් අරමුණු වෙන්න පුළුවන්. එක එක වෙනත් අරමුණු තියෙන්නත් පුළුවන්. ඒ නිසා හතරවෙනි උත්තරේ තමයි අරමුණක් නොවන්නේ. 4 තමයි නිවැරදි උත්තරේ. පුතේ මේ වගේ ඒවා ලේසි. විභාගෙදී අහුවොත් උත්තර දෙන්න පුළුවන්. මේකට උත්තරේ දෙන්න බෑ. හරි. අවශ්‍යතාවයක් නොවන්නේ. අවශ්‍යතා හා උවමනා කියන්නේ මොනවද කියලා අපි දන්නවා. අවශ්‍යතාවයක් නොවන්නේ මේ අතරින් මොනවද කියලා තමයි අපෙන් අහන්නේ. ඒතර ආහාර කියන්නේ අවශ්‍යතාවයක්, ඇඳුම් කියන්නේ අවශ්‍යතාවයක්, අධ්‍යාපනය කියන්නේ අවශ්‍යතාවයක්. පුතේ මේ ඔයගොල්ලෝ මැසේජ් කරනවා මම ගොඩක් බලනවා. අර අපේ මේ උත්තර වලට අමතරව ඔයාලා පුතේ මැසේජ් කරනවා ගෲප් එකේ දාන්න. නැත්නම් මට වෙනම WhatsApp දාන්න මම ඒකට උත්තර දෙන්නම්. මෙතන අහුවම හැමෝම ඉන්න නිසා ඒකට උත්තර දෙන්න අමාරුයි. ඒක නිසා ඕගොල්ලන් වෙනම මැසේජ් එකක් දාන්න. එතකොට මම ඒකට උත්තර එවන්නම්. හරි. උවමනාවල ලක්ෂණයක් වන්නේ කුමක්ද? උවමනාවල ලක්ෂණයක් වන්නේ කුමක්ද කියලා අහනවා. අපි අවශ්‍යතාවල ලක්ෂණ සහ උවමනාවල ලක්ෂණ කතා කරලා තියෙනවා. උවමනාවල ලක්ෂණයක් වන්නේ පුතේ තියෙන ප්‍රශ්න ඔක්කොම මැසේජ් එකක් දාන්න WhatsApp වලින් ප්‍රාන්ති ඉවරනාට පස්සේ මෙතන අපි පාඩම් කතා කරන එකට හැර අමතර වෙනත් ප්‍රශ්න තියෙනවා. හැමෝම ගාව තියෙනවනේ මගේ WhatsApp නම්බර් එක නේද? ඒකට මැසේජ් එකක් දාන්න තියෙන ප්‍රශ්න ටික ඔක්කොම මම එකට රිප්ලයි කරන්න. දැනට අපි මේ අහන ප්‍රශ්න වලට උත්තර විතරක් දාන්න. ඉතින් තව කීප දෙනා උත්තර දීලා තියෙන්නේ. ඉතුරු අය හොඳට කියවන්න බලන්න. ඉතින් විනාඩි 2කින් විතර සාමාන්‍යයෙන් කට් වෙන්න පුළුවන්. මොකද විනාඩි 40කින් Zoom එක කට් වෙන හින්දා. ඊට පස්සේ නැවතත් ඔයාලා ගාව තියෙන link එකෙන්ම log වෙන්න. හරි. උවමනාවල ලක්ෂණ. අපි අවශ්‍යතා හා උවමනාවල ලක්ෂණ
සංසන්දනාත්මකව කතා කරන්න පුළුවන්. අවශ්‍යතාවල ලක්ෂණ සහ උවමනාවල ලක්ෂණ. හරි. අපි කියනවා සාමාන්‍යයෙන් අවශ්‍යතා සරලයි නේද? අවශ්‍යතා සරලව අපිට අඳුර ගන්න පුළුවන්. හැබැයි උවමනා කියන ඒවා සංකීර්ණයි. අපි කියනවා අවශ්‍යතා ප්‍රාථමිකයි කියලා. උවමනා ද්විතීකයි කියලා කියනවා. ඒ කියන්නේ ප්‍රාථමිකයි කියන්නේ මුලින්ම ඇති වෙන්නේ අපේ අවශ්‍යතාවය. ඊට පස්සේ ඒ අවශ්‍යතාවයත් එක්ක තමයි උවමනාව ඇති වෙන්නේ. ඒතර අපිට ආහාර කියන අවශ්‍යතාවය ඇති වෙලා, ඒතර ආහාර කියන අවශ්‍යතාවයත් එක්ක තමයි බත් කියන උවමනාව ඇති වෙන්නේ. ඊළඟට පොදු වීම අපි ගත්තොත් එහෙම අවශ්‍යතා හැමෝටම පොදුයි. හැබැයි උවමනා පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. ආහාර කියන අවශ්‍යතාවය හැමෝටම තියෙනවා. ආහාර කියන එක හැමෝටම පොදුයි. හැබැයි උවමනාව පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. අවශ්‍යතා කියන ඒවා කාටවත් නිර්මාණය කරන්න බෑ. හැබැයි උවමනා කියන ඒවා නිර්මාණය කරන්න පුළුවන්. අපිට ආහාර, ඇඳුම් පැළඳුම්, නිවාස කියන අවශ්‍යතා ටික කාටවත් නිර්මාණය කරන්න බෑ. ඒක සාමාන්‍ය පුද්ගලයෙක්ගේ අවශ්‍යතාවයක් විදිහට තියෙනවා. ඒක නිර්මාණය වෙලාම තියෙනවා. හැබැයි ආහාර කියන අවශ්‍යතාවයට උවමනාවක් තවත් කෙනෙක්ට නිර්මාණය කරන්න පුළුවන්. ඒ නිසා ව්‍යාපාරිකයෙක්ට අදාළ දෙයක් වෙන්නේ අවශ්‍යතාවලට වඩා උවමනාව. ඒතර මේකේ ගත්තොත් එහෙම අවශ්‍යතා කියන ඒවා සරලයි, උවමනා සංකීර්ණයි. එහෙනම් පළවෙනි උත්තරේ තමයි හරි. මේ ටික පුතේ ඕනම් මතක තියාගන්න. මොකද විභාගෙදී අහන්න පුළුවන් අවශ්‍යතාවල ලක්ෂණ කියන්නේ මොනවද? උවමනාවල ලක්ෂණ කියන්නේ මොනවද? නැත්නම් අවශ්‍යතා හා උවමනා අතර වෙනස්කම් මොනවද කියලා අහුවොත් එහෙම අපි මෙන්න මේ ටික තමයි ලියන්නේ. අවශ්‍යතා කියන ඒවා සරලයි, උවමනා කියන ඒවා සංකීර්ණයි. අවශ්‍යතා ප්‍රාථමිකයි, උවමනා ද්විතීකයි. අවශ්‍යතා හැමෝටම පොදුයි. උවමනා